පුතාගේ ගම් පළාත එහෙම කොහෙද? මම ගම්පහ ආන්ටි. අර මගේ එක්ස් තරිඳු නේද? මූ මොනවද මෙහෙ කරන්නේ? පුතා ඔය තේ එක බොන්නකෝ. මං පුතාට කන්න රසම රස කෑමක් හදන් එන්නම්කෝ. දෙයියනේ අපේ අම්මා. මොනවා හදයිද දන්නේ නෑ. මේ තරිඳු තමුසේ මොනවද මෙහෙ කරන්නේ? කෑ ගහන්න එපා අම්මට ඇහෙයි. හරි හරි මොකක් හරි. මට කියනකො තමුසේ මොකාට දෙන්න හදන්නේ කියලා. කොල්ලෝ මේ කෙහෙල් ගෙඩියකුත් කන්න. ඕවා මේ අපේ ගහේ හැදිච්ච වසවිස නෑ. ආ ලොකු කෙල්ලේ උඹත් ආවද? මෙතන මක් කරනවද? වරෙන් මං මේ තරිඳු කොල්ලට බිරියානියක් හදන ගමන්. වරෙන් වරෙන් මට උදව් කරන්න. බිරියානි හදනවලු. බිරියානි? මං තමුසේට කවන හොඳ බිරියානියක් දැම්ම මෙතනින් ගියේ නැත්තම්. කෙසෙල්. හෙලෝ චමරි, මාර වැඩේ නෑ නේ වෙලා තියෙන්නේ. අද මගේ එක්ස් මෙහෙ ඇවිල්ලානේ. කවුද? තරිඳු? ඔව් ඔව් මෙහෙ ඇවිල්ලා අර බලනකොනේ අපේ අම්මගෙන් ලකුණු දාගන්න හැටි. කොහොම හරි එලව ගන්න ඕනේ බං. අනේ මං මොකද කරන්නේ? මටත් තේරෙන්නේ නෑ බං. උඹ එක්ක බැනලවත් එලව ගනින්. හරි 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 මං මොකක් හරි බලන්නම්කෝ. එහෙනම් ගිහින් එන්න ඕනි පුතේ. නැන්දාගේ බිරියානිය තමයි බිරියානිය. අනේ දාහකින් හොයාගන්න බැරි සීදේවි කොළු පොණ්ඩා. ආයේ මේ අම්මා බලලා යන්න එන්න ඕනි පුතේ ඈ. එහෙනම් ගිහිල්ලා එන්නම්. තුනුරුවන්ගේ පිහිටයි. යන්නම් අම්මා. ආ. ඈ? මේ කාටද අත වනන්නේ? කවි අයියා ආයේ එන්න. අපේ නංගි? කවි අයියා ආයේ එන්න.